ඔබටත් මටත් අද වගේ දවසක ඒ භාග්‍යවත් වූ අරහත් වූ බුදුරජාණන් වහන්සේ දැක ගන්නට, ජීවමානව දැක ගන්නට යන්න පුළුවන් එක තැනක් තියෙනවා මේ මහා පොළොවේ. අදත් ජීවමානව බුදුරජාණන් වහන්සේ එතන මහා කරුණාවෙන් වැඩ ඉන්නවා. ඒ භූමිය පිහිටලා තියෙන්නේ දඹදිව් තලයේ නෙමෙයි. ඒ භූමිය පිහිටලා තියෙන්නේ පිටසක්වල නෙමෙයි. ඒ භූමිය පිහිටලා තියෙන්නේ මහා සාගරයේ නෙමෙයි. ඒ භූමිය පිහිටලා තියෙන්නේ දිව්‍ය ලෝකයක බ්‍රහ්ම ලෝකයක නෙමෙයි. ඒ භූමිය පිහිටලා තියෙන්නේ ඔබද මාද පා තබා ඇති, ඔබද මාද ජන්ම ලාභය ලැබූ මේ පුංචි රටේ. ඔබ දන්නවා ඒ භූමිය තමයි ඒ භාග්‍යවතුන් වහන්සේගේ සිරිපා පහසින් 500ක් මහ රහතන් වහන්සේලාගේ සැරියුත් මහා මොගලන් ආදී 80 මහා ශ්‍රාවකවරු ඇතුළු 500ක් මහ රහතන් වහන්සේලාගේ පාදස්පර්ශය ලැබූ භූමිය. ඉස්සිස්සෙල්ලාම මහ කැලයක්ව තිබියදී මිහිඳු මහ රහතන් වහන්සේ සපුමල් පූජා කළ වැන්ද භූමිය. ඒ වගේම මේ මහ පොළවේ වැඩිපුරම රහතන් වහන්සේලා එකතු වෙලා හදපු චෛත්‍යස්ථානය පුණ්‍ය භූමිය. මේ මහ පොළවේ ලංකාවේ පහළ වූ පින්වන්තම රජතුමා නිර්මාණය කරපු අග්‍රම භූමිය පුණ්‍ය භූමිය. ඒ වගේම ඒ භාග්‍යවත් බුදුරජාණන් වහන්සේ නිර්මිත බුදුරුවක් අහසේ මවලා යමක මහා ප්‍රාතිහාර්ය දක්වලා කෝටි ගණනක් දෙනා මහ රහත් භාවයට පත් කරපු භූමිය. එදා බුදුරජාණන් වහන්සේ පිරිනිවන් වඩින මොහොතේ අධිෂ්ඨානයක් පිහිටවපු භූමිය කුමක්ද? මා පිරිනිවන් පෑවට පස්සේ මාගේ මේ ශ්‍රී ශරීරයෙහි ද්‍රෝණයක් පමණ ධාතුන් වහන්සේලා, ද්‍රෝණයක් කියන්නේ ද්‍රෝණ 8යි සියලු ධාතුන් වහන්සේලා ඒ තථාගතයන් වහන්සේගේ ශ්‍රී ශරීරයේ ඒ ද්‍රෝණ 8න් ද්‍රෝණයක්ම තැන්පත් වෙච්ච තැන තමයි රුවන්වැලි මහා සෑ භූමිය නැත්තම් ඒ මහා චෛත්‍ය රාජයන් වහන්සේ. ඒ ධාතුන් වහන්සේලා වැඩ ඉන්නේ රන් කරඬුවක, එහෙම නැත්තම් වෙන යම් තැනක නෙමෙයි. බුදුරජාණන් වහන්සේ අධිෂ්ඨාන කරලා මවපු නිර්මිත බුද්ධ රූපය අදත් රන් රැස් විහිදුවමින් ඒ මහා සෑ ගර්භයේ වැඩ ඉන්නවා. උතුරු දිශාවට හිසලා දකුණට සිරිපතුල් යොමු කරමින් නැගෙනහිර දිශාවට පිටලා මුව මඩල බස්නාහිරට යොමු කරමින් තමයි ඒ බුද්ධ රූපය තථාගතයන් වහන්සේ මැවුවේ. ජීවමානව බුදුරජාණන් වහන්සේ එතන වැඩ ඉන්නවා. ආන්නේ භාග්‍යවතුන් වහන්සේගේ හදවත තියෙන තැනයි මේ ද්‍රෝණයක් ප්‍රමණ ධාතුන් වහන්සේලා තැන්පත් වෙලා වැඩ ඉන්නේ. ඒ වගේම ඒ පුණ්‍ය භූමිය අදත් එදත් කවදත් මේ සක්වල පිටසක්වල සියලු දෙවියන්ගේ බ්‍රහ්මයන්ගේ වන්දනාව පූජාව මානනය මේ මොහොතේ පවා ලබනවා. ඒ නිසා ලෝකෙ වැඩිපුරම දිව්‍ය බ්‍රහ්ම ප්‍රමාණයක් මිනිස් ප්‍රජාවක් තුන් කාලයේ වඳින එකම තැන අදත් ජීවමාන බුදුරජාණන් වහන්සේ වැඩ ඉන්න රුවන්වැලි මහා සෑ පින්බිම. පින්වතුනි, පාද දෙක තාම වහනේ වෙනවා නම් උසුලාගෙන යන්න පුළුවන් නම් ඉක්මනින්ම රුවන්වැලි මහා සෑ සමිඳු වැඳ ගන්න ජීවමාන බුදුරජාණන් වහන්සේ. යන්න හැකියාවක් නැත්තම් උදේ පාන්දර අවදි වෙන වාරයක් පාසා මවාගෙන වන්දනා කරන්න. නින්දට යන වාරයක් පාසා මවාගෙන වන්දනා කරන්න. හදවතේ යම් රූපයක් ඇඳ ගන්නව නම් නොමැකෙන ලෙස ගලේ කෙටු අකුරක් වගේ රුවන්වැලි සෑ මහා සමිඳු ඔබේ හදවතේ ඇඳ ගන්න. ඒ තමයි බුදුරජාණන් වහන්සේ. මේ කාලේ බුදුරජාණන් වහන්සේ දැකලා සිරිපා වන්දනා කරලා ඒ පින එලෙසින්ම රැස් කර ගන්නට පිනැත්තෝ කැමැත්තෝ ඒ බුදුරජාණන් වහන්සේ වැඳීම පිණිස මහා සෑ සමිඳු වෙත ගමන් කරත්වා. හැම දෙනාටම රුවන්වැලි මහා සෑ සමිඳුගේ පිහිට ආරක්ෂාව ලැබේවා. හැම දෙනාටම ඒ මහා ආශිර්වාදය මැද චතුරාර්ය සත්‍ය අවබෝධයෙන් නිවන් දකින්න ලැබේවා කියලා මම ආශිර්වාද කරනවා..